ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි කොහොමද අපි මේ මුං යට කිරිබත් හදාගන්නේ කියලා. ඉතින් මේක ඉතාමත් ගුණදායී ආහාරයක්. නමුත් මේක ඒ වගේම මේක නිතරම විශේෂ අවස්ථාවකදී මේක හදනවා. ඉතින් මේක තවත් විදියට හදන්න පුළුවන් හකුරු එහෙම දාලා ඉතින් තවත් වෙනත් ආකාරයෙන්. නමුත් අද මම ඔයගොල්ලෝ කියන්නේ සාමාන්‍ය මේ මුං යට කිරිබත් එක හදාගන්න විදිය. අපි බලමු ඒකට අවශ්‍ය මේ අමුද්‍රව්‍ය සාහිත්‍ය කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ සුදු කැකුළු හාල් එක මම අරන් තියෙන්නේ. ඔයාලට පේනවා. ඉතින් මේක මම පෙඟෙන්න දාලා තිබ්බේ. පොඩ්ඩක් පෙඟෙන්න තිබ්බා. ලේසි මොකද ඉක්මනින්ම හොඳට බෙරි වෙන තැම්බෙන්න ඕන නිසා තමයි මම මේ විදියට තියාගත්තේ. ඉතින් මෙතන තියෙනවා මේ ඔයගොල්ලෝ මේක පාවිච්චි කරද්දී මේකෙදී වතුර ටිකක් පෙඟෙන්න තියෙන තිබ්බන් පස්සේ මේ ඉක්මනින්ම තැම්බෙනවා. ඒ වගේම තමයි මෙතන මුං යට තියෙනවා. මුං යට ටිකත් මම පෙඟෙන්න තිබ්බා. ඉතින් පෙඟෙන්න තියලා තිබ්බන් පස්සේ තමයි ලේසියෙන්නේ මේ දෙකකට තැම්බෙන්නේ. සමහරලාට ඔයගොල්ලන්ට අත්දැකීම් ඇති මේක පෙඟෙන්නේ නැතුව දැන් මොත් වෙන්නේ ඇට ඒ කියන්නේ මුං යට ටික හරියට තැම්බෙන්නේ නැහැ. ඒක නිසා මම මේක මේ පෙඟෙන්න තියලා තියෙන්නේ. ඉතින් මේකෙදී අපේ මේ අනුපාතය තමයි මම මෙතන දැන් එක කෝප් එකට මේ කෝප්පයක් ගත්තොත් කෝප්ප දෙකක් මේ හාල් තමයි අරන් තියෙන්නේ මම. එතකොට කෝප්ප දෙකක් හාල් ඊළඟට එක කෝප්පයක් තමයි මේ මුං යට මම අරන් තියෙන්නේ. ඉතින් මේක දෙකම පෙඟිලා තියෙන්නේ මම මේක පස්සේ මේකට එකතු කරනවා. ඊළඟට මම මේ දිය කිරි තියෙනවා. ඒ වගේ මිටි කිරිත් මගේ ළඟ තියෙනවා. ඊළඟට මට අවශ්‍ය වෙනවා ලුණු සල්පයක්. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මේ අවශ්‍ය වෙන්නේ මේ කිරිබත් හදාගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. අපි මුලින්ම එකතු කරන්නේ මේ මුං යට ටික මම මේකට එකතු කරනවා. මේ විදිහට. මේ ඔක්කොම හොඳට හොදලා කරලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මම ඒ වගේම මගේ අර දිය කිරි ටිකත් මම එකතු කරගන්නවා මේ වෙලාවේ. ඒකතු කරලා ලුණු හැඳි ටේබල් ස්පූන් එකමාරක් ප්‍රමාණයක් මම දාන. ඒක ඉතින් ඔයගොල්ලෝ රස මේ බලලා අවශ්‍ය විදිහට එකතු කරගන්න ලුණු සල්පේ. සමහර අය ලුණු වැඩි කන්නේ නැති නිසා අඩුවෙන් දානවා. ඉතින් මම මේක දැන් ලිපේ තියාගෙන මම මේ විදිහට මේක දැන් තඹ ගන්නවා. ඉතින් මම මේක පුළුවන් තරම් මේ වගේ පුරුගේ ප්‍රමාණයට අපිට තියාගන්න ඕනේ වතුර අනිවාර්යයෙන්ම. ඉතින් ඒ තියාගෙන දැන් මේක මම හොඳට තඹ ගන්නවා. වතුර පොඩ්ඩක් වෙන්න කමන්නේ හොඳට බෙරි වෙන්න ඕනේ. එතකොට තමයි අපිට කිරිබත කපා ගන්න පහසු වෙන්නේ. ඉතින් දැන් මේ විදිහට මම කිරිත් දාලා ලිපේ තියාගත්තා. ඊට පස්සේ මේක හොඳට තැම්බෙනකොට මම අවසානයේ මගේ උපු පොල් කිරි ටික මම එකතු කරගන්නවා. ඉතින් මේක හරිම ලේසි. ඉතින් හදලා බලන්න පුළුවන් ඔයගලන්ට. මම මේක දැන් මේ වහල් තඹ ගන්නවා. ඉතින් මම පොඩ්ඩක් මේක ඇරලා බැලුවා. දැන් මේ හොඳට තැම්බිගෙන යනවා. ඇට හොඳට තැම්බිලා තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන්. හොඳට තැම්බිලා තියෙන්නේ. ඒ වගේ මුං යටත් තැම්බිලා තියෙයි කියලා මට පේනවා. මොකද මේක තැම්බිලා තියෙන්නේ. තව ටිකක් මේක මේ වතුර ගතිය අඩු නම් පස්සේ මම ඉතුරු මගේ හොඳ මිටි කිරි මේ ටික
මම මේකට පාවිච්චි කරනවා. අපි බලමු දැන් තාත්තේ කොහොමද කියලා. ඔය දැන් තාම මේක වතුර ගතිය ආන්තම් තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. දැන් මම මේකට මගේ මේ උකු කිරි ටික දැන් මම මේකට එකතු කර ගන්නවා. ඔයාලට මේ ඒකෙදි ඔයාලා ගින්දර පොඩ්ඩක් අඩු කරලා හොඳට තැම්බෙන්න අරින්න. දැන් මම මේක හට්ටියේ ලිපේ තියලා කරන්නේ මේක උයාගන්නේ. ඔයගලන්ට මේක රයිස් කුකර් එකේ හදන අයට මම හිතන්නේ මේ දවස්වල ගොඩක් අය කරන්නේ රයිස් කුකර් එකේ. ඉතින් ඒ අයටත් මේ ආකාරයෙන්ම කරගන්න පුළුවන්. මම මේ පෙන්නපු ආකාරයෙන් දැන් මම මේක ලිපේ කරන්නේ කාගෙත් පහසුවට. ඉතින් දැන් මේක ගින්දර පොඩ අඩු කරලා අඩු ගින්නේ මේක හොඳට තැම්බෙන්න අරින්න. ඒතකොට වතුර ටික හිඳෙනකන් මේ තැම්බුනන් පස්සේ අපිට ලේසි කිරිබත මේ අපිට මේ වඩා ගන්න. ඉතින් ඒකයි මම මේ විදියට මේ හොඳට කලවම් කරලා මේ කිරි ටික දාලා හරි සුවඳයි. ඕගලන්ට දැන් ඕනනම් ඔයගලන්ට මේක දාන්න පුළුවන් පොඩි රම්ප කොලයක් එහෙම දැම්මොත් තවත් සුවඳ වැඩි වේවි. ඉතින් මේක මම දැන් වහලා අඩු ගින්නේ මේක තැම්බෙන්න අරින්න. වතුර ටික හිඳෙනකන්. ඉතින් මම මේ දැන් ඔක්කොම මේ දැන් හිඳින්න හොඳටම වතුර ගතිය හිඳලා තියෙන්නේ. ඒ හරි සුවඳයි මොකද පොල් කිරි දැම්මන් පස්සේ තාමත්ම සුවඳට එනවා. ඉතින් මම දැන් මේක කරන්නේ දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක දැන් තාම තෙත ගතිය තියෙනවා. මේක හොඳ ලක්ෂණයක් මේක හොඳ මේකනේ බත හොඳට තැම්බිලා කියලා. ඉතින් මේක හොඳට මම දැන් කරන්නේ මේක පොඩ්ඩක් නිවෙන්න ඇරලා මම මේක මගේ ට්‍රේ එකට දාගන්න. දාලි වල මේ කෑලි කපන්න පුළුවන් විදියට ඒ දාලි වල මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද ඒක කෑලි කපලා ඔයාලට ලේසියට. ඉතින් මම මේක දැන් ඉතාමත් ගින්දර අඩුවෙන් තියෙන්නේ. මම තා චූට්ටක් හිඳින්න ඇරලා මම මේක දාගන්නවා. ඉතින් මම ඔයගලන්ට මේ පෙන්නනවා මේ මම විතර දාගත්ත කිරිබත මේ වගේ ට්‍රේ එකට දාලි වල දැන් මේක හොඳට තද කරලා මේ තුනී කරගන්න. තුනී කරලා එකම ලෙවල් එකකට හදාගන්න. එතකොට අපිට ලේසි මේක මේ කපන්න. හැබැයි මේක එකපාරට කපන්න නෙවෙයි තාම තෙත ගතිය ඉක්මනින්ම හයි වෙන්න ගන්නවා. ඊට පස්සේ මේ ගොඩක් හයි වෙන කලින් මේක ඔයාලා කපා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේක හොඳට මේක හයි කරලා තියෙන්නේ තද කරලා හොඳට මේ මේක හයි වෙන්න හදලා තියෙන්නේ. දැන් මේක මම පොඩ්ඩක් වෙලා නිවෙන්න ඇරලා ඊට පස්සේ මම කපා ගන්නවා. කපාගෙන ඊට පස්සේ ටිකක් නිවුනම් පස්සේ අපිට පුළුවන් කෑලි ගලවලා මේ ලස්සන ට්‍රේ අපිට ප්ලේට් එක තියන්න. ඉතින් මම මේක ඔයගොල්ලෝ දැන් කෑලි කපලම පෙන්නන්නම්. ඉතින් මම දැන් ඔයාලට කපලම මේ වගේ ප්ලේට් එකකට දාලා පෙන්නුවා. ඉතින් මේ තමයි අද මම හදාගත්ත මුං ඇට කිරිබත් එක. ඒකට මම හොඳ මේ ලුණු මිරිසකුත් හදාගත්තා. මේ එතකොට මේකත් එක්ක හොඳට කන්න පුළුවන්. ඉතින් හරි රසයි. ඉතින් මේකට උඹලා කඩ දාලා එහෙම හදාගත්තාම තවත් ලේසි මේ අපේ ලුණු මිරිසට ඒකත් එක්ක මේක ඉතාමත්ම ප්‍රණීතව කන්න පුළුවන්. ඔයගලන්ට ඇත්තට මේක තියෙන නිකන් කිරිබත් කනට වඩා මුං ඇට දාලා කන එක හරි සිසිල් ඒ වගේම හරි ගුණයි. ඉතින් මේ ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න පුළුවන්. මට තියාගන්න ඔයගොල්ලන්ට කොන්ටරක් ගොඩාක්ම මුං ඇට වැඩි කරන්නත් එපා. ඉතින් මම අර ඔයගොල්ලන්ට කිව්වා වගේ කලින් ඒ කියන්නේ එක කෝප්පයක් මුං ඇට අරගන්න කෝප්ප දෙකක් මේ සාල් අරගෙන තමයි මේක හදාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකට තවත් ඕන නම් වැඩි කරගන්න තල ඇට ටිකකුත් එකතු කරන්න පුළුවන්. ඒකත් ගුණයි ඔයගොල්ලන්ට. ඒ වගේ කිරිබතුත් තියෙනවා. අපි ඉදිරියේදී මම හදවන්න පෙන්නන්නම්. මොන ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ මුං ඇට කිරිබත් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. හදලා බලලා පවුලේ අයට සංග්‍රහ කරන්න. ඉතින් මේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි අපේ travel with chef Facebook page එකකින් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා දවසෙත් ඔය යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.